ඔයා මුලින්ම මං දාලා තියෙන ලින්ක් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඔයා ඉස්සෙල්ලාම ලින්ක් එක ටච් කරන්න. වඩාත්ම හොඳයි ඔයාගේ මේ ෆෝන් එකේ සාචිව් ඇප් එක තියෙනවා නම් ඉතින් මේ මම නම් දැන් මේ ලින්ක් එක WhatsApp එකට දාගෙන තමයි ඕපන් කරගන්නේ. හරි, ඉතින් මෙහෙම ලින්ක් එක ඕපන් වුණාට පස්සේ ඔයාලා මෙතන මෙහෙම එකක් ඉන්ටර්ෆේස් එකක් කියලා වැටෙයි. ඔයාලා මුලින්ම ගිහලා සාචිව් ඇප් එකේ නම් එතන මේ ඩවුන්ලෝඩ් ලකුණ ප්‍රෙස් කරලා ඔතන ඔය තියෙන ඊතලයක් වගේ පල්ලෙහාන් නැමිලා ඒකට ප්‍රෙස් කරාට පස්සේ ඔයා ගැලරි එකට ෆොටෝ එක ඉන්ස්ටෝල් වෙලා ඇති. හරි, ඊට පස්සේ ඔයා යන්න දැන් කෙලින්ම ගේම් එකට. ගේම් එකට යන්න ඉක්මනට. ගේම් එකට ගිහලා ගේම් එකේ ගැරේජ් කියන එක උඩ එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ එතන දෙවෙනි යාළු කියන ඇඩ් ස්කින් කියන එක එක සැරයක් ටච් කරලා ඔයාට මේ ඩවුන්ලෝඩ් වෙලා තියෙන ඉමේජ් එක ඔයා ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ලස්සනට ඒක වැටිලා තියෙනවා. ඉතින් අපි මේකට පාස්වර්ඩ් එකක්වත් දාලා නෑ. ඉතින් ඔයාලට නිකම්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ලින්ක් එක කමෙන්ට් වල ඇති. බලලා හොඳටම ඩවුන්ලෝඩ් කරගන්න ඉතින්.